friends, අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඇවිත් ඉන්නේ හික්කඩුවේ තියෙන ලස්සනම තැන් කිහිපයක් බලන්න. අපි උදෙන්ම ආවේ සීනිගම දේවාලයට. අපි තෙල්මල් අරගෙන මුලින්ම දේවාලය ඇතුළට ආවා. ඉතින් අපි මෙතන දාගෙන එන සපත්තු තියන්න වෙනම තැනක් තියෙනවා. ඔයාලා මේ දේවාලය ගැන නම් නොයෙක් විදිහට දැනගෙන ඇති. ඉතින් අද දැනගමු සීනිගම දේවාලය ගැන සම්පූර්ණ විස්තරය. මෙතන දේවාලයක් කිව්වට මෙතන ඇතුල් වෙනකොටම පන්සලක් තමයි තියෙන්නේ. ඉතින් අපි ගෙනාපු තෙල්මල් පූජා කරා. ඉතින් මේ දේවාලයේ ඉතිහාසයට ගියොත් දඹදිව පොදුපුර ඉඳපු රාමසිංහ රජතුමාට අග්‍රමහේෂිකාව ප්‍රමුඛ බිසවරු 7 දෙනෙක් ඉඳලා තියෙනවා. ඒ 7 දෙනාට පුතුන් 7 දෙනෙක් ඉඳලා තියෙනවා. ඉතින් ඒ පුතුන් ඊටමත් අකීකරු සතුන්ට හිංසා පමුණුන වගේ වැඩ මුලින් කළත් පසුව මිනිසුන්ට පවා හිංසා පමුණුන නිසා රජුරවන්ට කේන්ති ගිහින් නැව් 7ක් හදලා පිරිවර සේනාව 700ක් එක පා කරලා යවලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේ නැව් මේ අවට මුහුදෙදි අනතුරකට ලක් වෙලා තියෙනවා. ඉතින් 7 දෙනා 7 තැනක තමයි දැනට ඉන්නේ. ඉතින් පුතාලා 7 දෙනා තමයි දෙවොල් සාමි, හිරුරස් සාමි, සඳරස් සාමි, අලුත් බණ්ඩාර, තෙද සාමි, ගිනිරස් සාමි, කගේ ස්වාමි කියලා කියන්නේ. ඉතින් මෙයාලා වෙනත් නම් වලින් හඳුන්වන අයත් ඉන්නවා. ඉතින් මේ අය මේ තැනට ගොඩ බසින වෙලාවේ මෙතන ඉඳලා තියෙන පත්තිනි මෑණියෝ. එයාලට එන්න බැරි වෙන්න මහා ගිනි මැල 7ක් පත්තිනි මෑණියෝ මැව්වා කියලා තමයි කියන්නේ. මේ ගිනි සිසිල් කරගෙන ඔවුන්ගේ බලය පෙන්වගෙන දෙවිල් දෙවියෝ ආව කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ඉතින් මේ විශ්මිත භාවයට සතුටටපත් පත්තිනි මෑණියන් නවගමුව දේවාලයට ගියා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ඉතින් කොහොම වුණත් නොයෙකුත් කතා මේ සම්බන්ධයෙන් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ දේවාලයේ බැලූ බැල්මට මිනිස්සුන්ට පේන්නේ තවත් මිනිස්සුන්ගෙන් පලිගන්න ඇවිල්ලා ඉන්නවා කියලා. හැබැයි මෙතනට ආවම තමයි තේරෙන්නේ මේ අයටත් ලොකු අසාධාරණයක් වෙලා තියෙනවා කියලා.
මේ මුහුදමැද දේවාලයට යන්න තියෙන්නේ බෝට්ටුවෙන්. ආරක්ෂක ආවරණ දාගෙන අපිත් මුහුදමැද දේවාලයට යන්න තමයි හදන්නේ. මේ තියෙන්නේ මුහුදමැද දේවාලය. ඉතින් මේ මුහුදමැද දේවාලයේ විශේෂ ලක්ෂණ කිහිපයක්ම තියෙනවා. 2004 සුනාමිය වෙලාවේ මේ මුහුදමැද දේවාලය සම්පූර්ණයෙන්ම වැහෙන්න රළ පහරවල් ආවත් මේ දේවාලයට කිසිම හානියක් වෙලා නැහැ. මෙන්න මේ ළිඳ ගැන තමයි ගොඩක් අය කතාබහ කරන්නේ. ගොඩක්ම පොඩි දූපතක තියෙන ළිඳේ වතුර ලුණු රස නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඒක කොහොමද වෙන්නේ කියලා නම් හිතාගන්න බෑ.
ඉතින් අපි සීනිගම දේවාලයට සමුදීලා දැන් යන්නේ ලන්ච් එක ගන්න. ඉතින් හික්කඩුවේ එනවනම් රෙකමන්ඩ් කරන්න පුළුවන් රෙස්ටුරන්ට් එකක් තමයි themoonrestuarant and juice bar කියන්නේ. ඉතින් හරියටම ලොකේෂන් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේගේ කස්ටමර් සර්විස් නම් ගොඩක් හොඳයි. ඒ වගේම කෑමත් සුපිරියි. ඊට පස්සේ අපි හික්කඩුව ටුවර් එක ඉවර වෙලා එන ගමන් අපි තල්පේ ටර්ටල් බීච් ගියා. ඉතින් මේ බලන්නකො ඉන්න යාළුවෝ ටික. ඉතින් ඔයාලටත් කියන්න ඕන මේ වගේ තැන්වලට එනවනම් කුණු කසල තැන තැන දාන්නේ නැතුව මේ තැන් පිරිසුදුව තියාගන්න ඕන කියලා. ඉතින් අදට අපේ ටුවර් එක මෙතනින් ඉවර කරනවා. අදට අපි ගිහින් එන්නම්. එහෙනම් අපිව තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. I can't take no loss. I don't need